මේ ඔබ දකින්නේ විමුක්තියේ නියමුවා නම් වූ නවතම දේශපාලන නාටකයේ මුහුණ අර්ථ උළෙල සමගිනුයි සම්බන්ධ වන්නේ. විදුර අබේනායක ආදරණීය කලාකරුවා මංගල පිදිමි පහන් සිළු දන්වනු ලැබුවා. ඉන් අනතුරුව කලාකරුවන් ශ්‍රීමල් අපේ ආදරණීය කලාකරුවා අපිත් එක්ක සම්බන්ධ වෙනවා. මේ සමගින් සම්බන්ධ වෙන මොහොත රටකට විමුක්තිය ගෙනෙන්නට, රටකට විමුක්තියේ මාවත තෝරා ගන්නට මෙවැනි සුවිශේෂ වූ ආලෝකයෙන් ආලෝකයට ගමන් කරන්න ආපු සුන්දර අවස්ථාවක් වශයෙන් තමයි අපට මෙම අවස්ථාව හඳුන්වා දෙන්නට පුළුවන්කම තිබෙන්නේ. කොළඹ සුදර්ශී ශාලාවේ දයානන්ද ගුණවර්ධන ශාලාව මේ වන විට කලාකරුවන්ගෙන් පිරී තිරී ගොස් තිබෙන ආකාරයටයි අපි දකින්නේ. නවතම වූ නාට්‍යයක හඬය, රසය, මිහිරියාව සමගිනුයි ඔබ අපි මේ එක්කව වී ඒක රාශී වී සිටින්නේ. ඉතාමත්ම සුන්දර වූ අවස්ථාවක් වශයෙනුයි අපට හඳුන්වා දීමට පුළුවන්කමක් තිබෙන්නේ. විමුක්තියේ නියමුවා නම් වූ නාට්‍යයේ මුහුණත් උළෙල සමගිනුයි ඔබ අප මේ එක් වී සිටින්නේ. මේක මෙහෙම. මේ අවස්ථාවේ කැමති නාට්‍ය මංගල දිවස පිළිබඳව ඕනේ දිවසක් කොට ඉඳලා ආරම්භ කරනවා. කොහොමද? සහෝදරයා, මම හිතුවා මේ මංගල පහන් සිළු දැල්ලුවා වගේම මේ රටේ අභිමානයක් කැඳවන්නට මේ රටේ දේශපාලන සමාජ සංස්කෘතික ආදී සෑම අංශයකින්ම විප්ලවීය වෙනසක් දක්වා පරිවර්තනය කරන්න මේ සහෝදරයා සහෝදරිය සියලු දෙනා මාත් එක්ක එක්කහු වෙනවයි කියන ආදරණීය ආයාචනාව මං තමුන්නාන්සේලාට මේ මොහොතේ කියන්න කැමති සහෝදරයා. ඒ වගේම මං කියන්න කැමති සහෝදරයා, මේ රට වෙනස් කරන්නට, මේ රටේ වෙනස දක්වා පරිවර්තනය කරන්නට නම් ඔබගේ හයිය ශක්තිය මට රටට ලබා දෙන්නේ කියන ආදරණීය ආයාචනය සහෝදරාත්මකව මං තමුන්නාන්සේලා සියලු දෙනාගේම ඉල්ලා සිටිනවා සහෝදරයා. මුහුණත් උළෙලේ සහෝදරයා, අපි එකට ගුටි කමු. මුලින් කටයුතු මෙතෙන් සමාප්ත කරමින් දැන් පොඩි සංග්‍රහයක් අපි දෙනවා. ආ සංග්‍රහය ලෙස ඉල්ලා තමුන්නාන්සේලා ආමන්ත්‍රණය කරන්නේ අපට කවදත් ආදරය කළ, අපිත් කවදත් ආදරය කරන්නා වූ කලාවට, සාහිත්‍යයට, සංගීතයට ආදරය කරන්නා වූ සුවිශේෂී වූ නායකයෙක් වශයෙන් ශ්‍රීමල් දසනායක අපේ ආදරණීය හිතවතා, මිත්‍රයා, සහෝදරයා සහෝදරත්වයෙන් පිළිගනිමින් කෙටියෙන් අදහස් ප්‍රකාශ කරන්නටයි මේ අවස්ථාව අපි සහ සම්බන්ධයෙන් යුතුව එතුමාට ආරාධනා කරන්නේ. ශ්‍රීමල් මහත්මාණනි, ඔබටයි මේ අවස්ථාව. ආයුබෝවන්. ඉතින් සුබ දවසක් සහ මේ වාසනාවන්ත දවසක් වෙන්න කියලා. ප්‍රාර්ථනා කරනවා විමුක්තියේ දියුණුවක් විදුර අබේනායක මහත්මයාගේ සහ මේ කණ්ඩායමේ අලුත් වැඩසටහන අලුත් නාට්‍යයක් විදියට අද මේ කරන පොහොරත් තුළ ඇත්තටම සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. විශේෂයෙන් විමුක්තිය නියමුවා විදියට අපි මේ තෝරගෙන තියෙන සුවිශේෂ චරිතය රෝහණ විජේවීරගේ චරිතය ඇත්තටම ලාංකීය දේශපාලනය තුළ අන් සියල්ලටමත් වඩා යම් විශාලම බලපෑමක් කරපු චරිතය විදිහට අපි අඳුනගෙන තියෙනවා. ඉතින් තවත් විදිහට ගත්තොත් එහෙම ලංකාවේ දේශපාලනය උඩු යටිකුරු කරපු මේ දේශපාලන චරිතය විසින් ලංකාවේ විශේෂයෙන්ම ලංකාවේ ප්‍රභූ රදළ පිරිසගේ අතේ තිබුණු දේශපාලනය සමාජවාදී හෝ ධනවාදී හෝ වේවා මේ ප්‍රභූ අතේ තිබිච්ච ප්‍රභූ දේශපාලනය බිමට ගෙනාපු දේශපාලන නියමුවෙක් විදිහට රෝහණ විජේවීරයන්ව හඳුන්වන්න පුළුවන්. මොකද අපි දන්නවා ඒ වෙනකොට තිබුණු වැලව් පැලැන්තිය විසින්ම තමයි මේ වමේ දේශපාලනය සහ දකුණේ දේශපාලනය කියන දෙකම මෙහෙයුවේ. සැබෑ ලෙසම ජනතාවගේ අවශ්‍යතාවයන් සහ ජනතාවට බලය ගෙනියන්න පුළුවන් විදිහේ ජනතාවගේ පක්ෂයක් පළමුවරට මේ අවුරුදු 23ක තරුණයෙක් නිර්මාණය කරනවා. එතකොට රෝහණ විජේවීර කියන්නේ සාමාන්‍ය පවුලකින් පැවිදිච්ච වෛද්‍ය උපාධිය හදාරන්න විදේශගත වෙච්ච ඒ යම් අසාධාරණකම් සමගම රටට ඇවිල්ලා ජනතාවගේ විඳින ලංකාවේ මිනිස්සුන්ට තිබෙන සැබෑ ප්‍රශ්නය රුසියානු පසුබිමත් එක්ක අවබෝධ කරගෙන ඒ වෙනුවෙන් සුවිශේෂ දේශපාලන පක්ෂයක් නිර්මාණය කරපු සුවිශේෂී චරිතයක්. එතකොට මෙන්න මේ චරිතය කොහොමද අපි වේදිකාව ඒ කියන්නේ සිනමාවක අපි භාවිතා කරන්න පුළුවන් දේවල් සම්පන්න ගොඩක් තියෙනවා. හැබැයි එතන මෙහා පැත්තට ගෙනල්ලා වේදිකාවක රියලිස්ටික් කොහොමද අපි මේ චරිතය ගොඩනගවන්නේ කියන එකට දැවැන්ත අභියෝගයක් වෙනවා. මොකද මේ චරිතයේ තියෙන දැවැන්ත පෞරුෂයත් එක්ක. ඉතින් ඒකෙදි මේ අනිත් කණ්ඩායම විශේෂයෙන් සහාය නළු නිළියන්, අනිකුත් චරිත, සංගීතය, ඒ වගේම අනිකුත් කොස්ටියුම්ස් සියල්ල මේකට කොහොමද සහයෝගය කරගන්නේ කියන එක ගැන ඇත්තටම විදුර මහත්තයත් අපි කතා කරා. විදුර මහත්තයා අපිත් එක්ක ඇත්තටම තියෙන දේශපාලන සම්බන්ධයත් එක්ක අපි විතර සාකච්ඡා කරනවා රටේ තියෙන යම් යම් දේවල් පිළිබඳව. ඉතින් ඒකෙදි අපි මේ රෝහණ විජේවීර චරිතය පමණක් නෙමෙයි, මේ රෝහණ විජේවීර චරිතය මගින් අපි හුළුප්පන්න හදන්නේ මොකද්ද? මේ රටේ පරමාදර්ශී චරිත හරි අඩුයි. එතකොට මෙන්න මේ පරමාදර්ශී චරිතයක් කොහොමද වීරයෙක් ඇත්තටම ජනතාව අතර ඉතිහාසයේ එක එක යුග තියෙනවා. මොකද ලංකාවේ අපි දන්නවා කැරලි ගණනාවක් ඇති වෙලා තියෙනවා. 1818 කැරැල්ල වගේම 1971 කැරැල්ලත් මේ රටට නැවත නිදහස අරන් දෙන්න මැදිහත් වෙච්ච සුවිශේෂී අවස්ථාවක්. ඉතින් අන්න ඒ එතන ඉඳන්ම මේ චරිතය ඉතාම ගැඹුරු කියවා ගැනීමක් එක්ක නිර්මාණය කරලා තියෙන බව මම දැක්කා පිටපතත් එක්ක. ඉතින් අපිට අවශ්‍යයි මෙන්න මේ යුග ගණනක දශක ගණනක මේ දේශපාලනය ඇතුලේ වෙච්ච සමාජ ආර්ථික සහ සංස්කෘතික වෙනස් වීම පිළිබඳවත් කතා කරමින් අනාගත පරම්පරාවට විශේෂයෙන් වටින සහ අධ්‍යාපනික වශයෙනුත් සමාජ සංස්කෘතික වශයෙනුත් කලාත්මක විදිහටුත් දැවැන්ත නිර්මාණයක් බිහි කරන්න. ඉතින් ඒ සඳහා දක්ෂයෙක් ඉන්න අපේ විදුර අබේනායක මහත්තයා සහ ඔහුගේ කණ්ඩායම. එතුමාගේ විශේෂයෙන් මම එතුමා ඔබ කලාකරුවෙක් විදිහට වැළඳ ගන්නවා. එතුමාගේ කුරු ගීතය සමග කුරු ගීතයේ කරපු ඒ සුවිශේෂී නිර්මාණයත් එක්ක ඇත්තටම අපි ඒකට බෙහෙවින් පෙම් බැඳා කියලා කිව්වොත් නිවැරදි. ඉතින් අද මේ අවස්ථාවට රෝහණ විජේවීර මහත්මයාගේ පුතා වින්දු විජේවීර සහෝදරයා සහභාගී වෙන්න නියමිතව තිබුණා. එතුමාව නියෝජනය කරන්න කියලා මට කිව්වා මේ අවස්ථාවේදී සහ මේ සියලු දෙනාට සුබ පැතුම් එකතු කරන්න කියලා කිව්වා. අද විශේෂයෙන් යොදාගත්ත කලින් ඉඳන් පොරොන්දු වෙච්ච වැඩකට මේ වෙලාවේ කළුතර ඉන්නේ. ඉතින් ඒක හින්දා එතුමා මේ ඔබ සියලු දෙනාට ආශිර්වාද එකතු කරනවා අපිත් එක්ක. ඉතින් මම නැවත වතාවක් ඔබ සියලු දෙනාට මේ වැඩේ සාර්ථක කරගන්න මගේ සහයෝගය මම ලබා දෙනවා සහ දෙනුකුල උපරිම දායකත්වය දෙනවා. අපි සියලු දෙනා එකතු වෙලා මේ ඉතා දැවැන්ත සාර්ථක නිර්මාණයක් බවට පත් කරගමු.. රෝහණ විජේවීර කාගේ වුණත් රෝහණ විජේවීර අපේ කරගමු කියලා මේත් එක්ක එතනින් පස්සේ රෝහණ විජේවීර අපේ කරගමු කියලා යෝජනා කරමින් මගේ කෙටි වචන ස්වල්පය අවසන් කරනවා..